දැන් බලමු අපිට පෝච්චි ගම්බිරිස් පැලයක් හදාගන්නේ කොහොමද කියලා. ඒක අපි ලොකු වැලකින් තමයි ගන්න. අපේ ගෙවත් හරි නැත්නම් පිට තැනක හරි අපිට ලොකු ගම්බිරිස් වැලක් තියෙනවනම් අපිට ඒකෙන් පුළුවන් අතු කෑල්ලක් මේ කපාගෙන මේ පැල කරගෙන ඊට පස්සේ අපිට පෝච්චි එක හිටවලා මේක හදාගන්න. එහෙමනම් අපි බලමු මේකෙන් අත්තක් අපි කොහොමද මේ ගන්න කියලා. ඇත්තම කියනවා නම් මේ තියෙන්නේ මේ ලොකු වැලක්. ඕගොල්ලන්ට පේනවා මේක පොටේ එක හිටවලා අවුරුදු 3ක් 4ක් විතර වෙච්ච එක. මේකෙන් තමයි අපි අතු කෑල්ලක් ලබා ගන්න. එතකොට මේකේ මේ කරල් තියෙනවා කියලා විශේෂයක් නැහැ. කරල් නැති අත්තක් වුණත් ගන්න පුළුවන්. මේක හරස් අත්තක් තමයි අපි බොහෝ දුරට ගන්නෙ. එතකොට මේ නිරෝගී. මෙන්න මේ වගේ මේ තියෙන මේ වගේ නිරෝගී අත්තක් තමයි අපි මේකට ගන්න. එතකොට කොළ 3ක් 4ක් වගේ තිබුණා නම් ඇති. ඊට පස්සේ අපි මෙන්න එහෙම මේක මේ ගැටේට පල්ලෙහා මෙන්න එහෙම කපා ගන්නවා. කපාගෙන ඊට පස්සේ අපි මේක තමයි පොඩි බඳුනක හිටවලා පැල කරගන්නේ. එහෙමනම් අපි බලමු මේක පැල කරගන්නේ කොහොමද කියලා. අපි එක්ක මේක දිගටම ඉන්න අපි කියලා දෙන්න මේ අත්ත පැල කරගන්නේ කොහොමද කියලා. ඒ නිසා අපේ YouTube channel එක ඔයගොල්ලෝ බලන්න. අපි අත්තක් කපන් ඇවිල්ලා මේ තියෙන අත්ත මේක පැල කරගන්න ඕනේ අපි බඳුන්ගත කරන්න. එතකොට මේ අත්ත මේ කරල් තියෙනවා මේ අත්තේ. නමුත් මේක කරල් තියෙනවා කියලා විශේෂයක් කරන්න ඕනේ නැහැ. කරල් නැති වුණත් මෙන්න මේ වගේ නිරෝගී අත්තක් ගන්න ඕනි. එතකොට මේ අත්තේ මේ තියෙනවා මේ කොලාපු තැන් ගැට තියෙන තැන් තියෙනවා. ඒ තැන් වල මුල් තියෙන්න බෑ. එතකොට මේක මේ හරස් අත්ත කියන එක අපි එතකොට පෝච්චියක ලස්සනට හදා ගන්නවා නම් මෙන්න මේ වගේ ගම්බිරිස් අත්තක් තමයි අපි පාවිච්චි කරන්නේ. මේ අත්තයි අපි අර ඉස්සෙල්ලා ගත්ත අත්තයි අතර ලොකු වෙනසක් තියෙනවා. ඒතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ගම්බිරිස් වැලේ මෙන්න මේ වගේ මේ මුල් නැති කොටසින් අපි ගත්තොත් වෙන්නේ අපිට ලස්සනට රවුමට පෝච්චි ගම්බිරිස්සයක් හදා ගන්න පුළුවන්. ඒකේ විශේෂත්වය තමයි මේ හරස් අත්ත ගත්තට පස්සේ මෙයා උස යන්නේ නැහැ. ඊට වැඩි විශේෂත්වයක් තියෙනවා මෙයා මේ එන හැම දැල්ලකින්ම කරලක් නිෂ්පාදනය කරලා තමයි මෙයා මේ ගම්බිරිස් අපිට දෙන්නේ. එතකොට මේ අත්තේදී මේ ගැටලුවක් තියෙනවා. ඔයගලන්ට පේනවා මේක මුදුන් හරටි අත්ත කියන එක උඩින්ම එන එක ගම්බිරිස් මේ වැලේ. එතකොට මෙයාගේ මුල් තියෙනවා. මේ පුරුක් ළඟ මුල් තියෙනවා. නමුත් මෙයා පීදිලා තියෙන්නේ. මේ පීදිලා තියෙන්නේ මේක ගැරන්ටි වෙලක් නෙමෙයි පීදිච්ච එකක්. නමුත් මෙයා සාමාන්‍යයෙන් අපි පෝච්චියක හිටවුවට පස්සේ ආධාරකයක් දෙන්න ඕනේ. මෙයා අඩි 3ක් විතර උඩට එනවා. මෙයාගේ ඒකාකාරී අවුරුද්ද පුරා ඒකාකාරී ගම්බිරිස් අපිට ලැබෙන්නේ නැහැ. නමුත් මේ පෝච්චි ගම්බිරිස් එකේ තියෙන විශේෂත්වය තමයි අවුරුද්ද පුරාම අපිට හැම තිස්සෙම එක එක කාණ්ඩවල ඉදිච්චේවා, පැහිච්චේවා, ඊට ලාබාලේවා, මල් ඒ හැම අවස්ථාවක්ම තියෙනවා. ඒ කියන්නේ අපිට කුඩා ගෙවත්තකට නම් මේ බඳුන්ගත ගම්බිරිස් මේ වගාව සාර්ථක වෙන්නේ මෙන්න මේ වගේ අපි අත්තක් වැල කරගත්තොත් තමයි. එහෙමනම් අපි මේක බඳුනක හිටවන්න ඕනේ. ඒ හිටවන බඳුන අපි එක්ක පොඩි පොලිතින් කවරයක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඕගලන්ට ওই බීම ට පාවිච්චි කරන පුංචි කප්පයක් වුණත් කමක් නැහැ. දැන් මම මේකේ පොලිතින් බඳුනක් තමයි පොඩ්ඩක් අරගෙන තියෙන්නේ. මේකට මතු පිට පස්සේ එකයි කොම්පෝස් එකයි තමයි මේකට මේ පුරවගෙන තියෙන්නේ. එහෙමනම් අපි මේ අත්ත මේකට පස් ටික පුරව ගත්තට පස්සේ ඉස්සෙල්ලම වතුර දාන්න. වතුර දාලා මෙන්න මේ වගේ මේ අත්තේ මේ යටම තියෙන කොලේ මෙහෙම කපලා ඉවත් කරගන්න. ඉවත් කරගත්තාට පස්සේ ඕගලන්ට පේනවා මෙතන මේ පුරුකක් තියෙනවා. මෙතනින් තමයි මෙයා මුල් අදින්නේ. මෙතනින් නෙමෙයි මෙතනින් තමයි මුල් අදින්නේ. ඒ කියන්නේ මේ කොටස පොළවේ අඟලක් විතර යටට යන්න ඕනේ. එහෙමනම් අපි බලමු මේක දැන් හිටවගන්නේ කොහොමද කියලා. එතකොට මේකේ ඔයගලන්ට පුළුවන් කෝටුවකින් හරි ඇඟිල්ලෙන් හරි මෙන්න මේ වගේ පුංචි සිදුරක් ගහගෙන මේ කොටස මෙන්න මේ හරියට යනකම් මේකේ යටට යන්න ඕනේ. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මේක හොඳින් ඔන්න ඔහම සාද කර ගැනීමක් කරගන්න ඕනි. ඊට පස්සේ මේක මේ අත්ත දැන් අපේ පරිසරයට නිරාවරණය වෙලා තියෙන්නේ. මෙයාගේ හැමතිස්සෙම දැන් මෙයාගේ මුල් නැහැ. නිතරම මේකෙන් වතුර වාෂ්ප වෙනවා. ඒ නිසා අපි මෙයාගිට උෂ්ණත්වය වැඩි කිරීමක් කරන්න ඕනේ. ඒ නිසා අපි මොකද කරන්නේ මේක සිංගල් ප්‍රොපගේටර් කියලා. ඒ කියන්නේ අපි පොලිතින් එකකින් ආවරණය කිරීමක් කරන්න ඕනේ. එහෙනම් අපි බලමු පොලිතින් එකකින් නියමාකාරව මේක ආවරණය කරගන්නේ කොහොමද කියලා. අපි මෙන්න වගේ කෝටු කෑල්ලක් මේ විදිහට මේකට ඔන්නම හිටවගෙන ඒක උස වැඩි නම් කඩාගෙන මේ තියෙන්නේ පොලිතින් එක. මේක ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන් සෙරෙප්පුවක කවරයක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක මෙන්න මේ විදිහට
බොහොම පරිස්සමට ඔන්න ඔය විදිහට මේකේ කොළ ටික ඇතුළට යන විදිහට ඔන්නම මේක ඕන්නම දාන්න පුළුවන්. දාලා මෙතනින් මේක ගැට ගහන්න ඕනේ. කො රබර් බෑන්ඩ් එකක් දාන්න ඕනේ. දැම්මට පස්සේ මේක දැන් එළියට නිරාවරණය වෙලා නැති හින්දා මේකේ ජල වාෂ්ප පිටවීමක් වෙන්නේ නැහැ. මේකේ උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 45කට එහා උෂ්ණත්වයක් එනවා. එතකොට මේක නිකම්ම මාසයක් එකමාරක් යනකොට මුල් අදිනවා. හැබැයි ඊට කලින් මේක හිටෙව්වට පස්සේ දවස් 5ක් 6ක් විතර යනකොට මේක ආපහු හිමින් නිරාවරණය කරලා මේක වේලිලා තියෙනවා නම් ඇතුළ බලලා මේකට වතුර ස්වල්පයක් එක් කරන්න ඕනේ. ඊට පස්සේ අපි අර තිබුණ ආකාරයට මේක ආපහු මෙතනින් ගැට ගහලා ආපහු හේවන ස්ථානයක තියන්න ඕනේ. තියලා ඊට පස්සේ මේක දවස් 15කින් විතර ආපහු මේක නිරාවරණය කරලා වතුර ප්‍රමාණයක් දාන්න ඕනේ. දැම්මට පස්සේ ඊට පස්සේ අපි ආපහු ඒ තියෙන තැනම තියෙනවා මේ පොලිතින් එකෙන් ආවරණය කරලා ඊට පස්සේ මාසෙයි දවස් 10ක් විතර යනකොට මේක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක හිමිහිට මේක ලෙහෙලා මේකේ පුංචි දළු ඇවිල්ලා තියෙයි. එහෙම නැත්නම් මේ අත්ත මෙන්න එහෙම පොඩ්ඩක් උඩට ඇදලා බැලුවට පස්සේ ඕගොල්ලන්ට පේනවා මේ අත්ත උඩට එන්නේ නැහැ. ඒ කියන්නේ මුල් ඇදලා තියෙන්නේ. අන්න එතකොට අපිට මේ පොලිතින් එක ඉවත් කරලා 150 වගේ යවුවේ මේක චුට්ටක් හුරු කරගත්තට පස්සේ ඊට පස්සේ අපිට බඳුන් කර ගැනීමට මේක සුදුසු තත්ත්වයක් උදා වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේක බඳුන් කරගන්නේ ගත කරගන්නේ කොහොමද කියලා. මේක ඉදිරියටම අපේ ඉන්න. එතකොට අපි ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඔව් එහෙමනම් අපි බලමු ගම්බිරිස් පැලේ අපි නියමාකාරයෙන් බඳුන් ගත කරගන්නේ කොහොමද කියලා. හැබැයි මේ ගම්බිරිස් ගහ අපිට සාමාන්‍යයෙන් අවුරුදු 2ක් 3ක් 4ක් මෙයා වෙනස් නොකර තියාගන්න නම් අපි ඒකට සුදුසු බඳුනක් අපි තෝරගන්න ඕනේ. එතකොට මේ බඳුන කුඩා බඳුනක් වෙන්න බෑ. ගොඩක් අය මම දැකලා තියෙනවා මේ මොන පැලයක් හිටෙව්වත් මේ රුපියල් 20 25ට තියෙන පෝච්චියක් ගෙනහල්ලා ඒකේ තමයි ගොඩක් වෙලාවට බඳුන් ගත කරන්නේ. එහෙම කරන්න එපා. මේ ගහක් සාමාන්‍යයෙන් අවුරුදු 4ක් 5ක් එක දිගට අපිට තියාගන්න. ඊට පස්සේ අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. නමුත් අපි එච්චර කාලයක් මේක හදාගන්න නම් හොඳ වගා මාධ්‍යයක් දාන්න ඕනේ. ඒ වගේම හොඳ බඳුනක් තෝරගන්න ඕනේ. හොඳ බඳුනක් කියලා මම කියන්නේ ඒ පැලේට අවුරුදු 2 3ක් කරදරයක් නැතුව හැදෙන්න සුදුසු බඳුනක් අපි තෝරගන්න ඕනේ. එහෙමනම් අපි බලමු මේ බඳුනට අපි දාන වගා මාධ්‍ය මොනවද කියලා. මම මෙන්න මෙතන මේ කොටස් 4ක් ගෙනහල්ලා තියෙනවා. ඕගලන්ට මේවා ගොඩක් වෙලාවට පහසුවෙන් හොයාගන්න පුළුවන්. ඒක නිසා අපි බලමු මෙන්න මේ තියෙන ඉස්සෙල්ලම මේ තියෙන මතු පිටපස්. මේකෙන් අපි කොටස් 5ක් අපි ගන්නවා. මේ අතින් ගන්නවා නම් අතින් කොටස් 5යි විල්බරකින් හරි කෝප් එකකින් හරි ඒ කොහොම ගත්තත් මේකෙන් කොටස් 5ක් තමයි අපි ගන්නෙ. ඊට පස්සේ අපි ආපහු ගන්නවා කොම්පෝස්ට්. මේකට ඕගලන්ට ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. කොම්පෝස්ට් පාවිච්චි කරන්න පුළුවන්. ගොම පාවිච්චි කරන්න පුළුවන්. කැමති දෙයක් පාවිච්චි කරන්න. මේකෙන් අපි කොටස් 2ක් ගන්නවා. ඊට පස්සේ මේ තියෙන්නේ කුඩාවට කපාගත්ත පොල්ලෙලි කැබලි. මේකෙන් අපි කොටස් 2ක් පාවිච්චි කරනවා. ඒතකොට මේ පොල්ලෙලි කැබලි ගොඩක් ලොකු පොල්ලෙලි කැබලි ගන්න එපා. මේවට කුඩාවට කැපිච්ච පොල්ලෙලි කැබලි ගන්න. මොකද හේතුවක් තියෙනවා. මේ බඳුනේ ඇතුළට ගියාට පස්සේ ලොකු ස්තර හිටියොත්, ඒ කියන්නේ බඳුනේ ඇතුළේ ලොකු ස්තර හිටියොත් හඩි, කූඹි වගේ සත්තු හැදෙන්න පුළුවන්. එහෙම වුණොත් අපේ ගම්බිරිස් අපි හිටවන පැලේට ගැටලුවක් වෙන්න පුළුවන්. හැදෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න ඔය කුඩාවට කපාගත්ත පොල්ලෙලි කැබලි අපිට වෙළඳ පොලේ ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට ගෙවත් වෙදි මේක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි තව එකක් ගන්නවා. මේ තියෙන්නේ බාගෙට කර කරගත්ත 10ක්. මේ 10 ඉතාම වැදගත්. මොකද හේතුව මෙයත් මේ වගා මාධ්‍යයට අත්‍යවශ්‍යම දෙයක් නිසා අපි මේ 10 කොටසු දෙකක් පාවිච්චි කරනවා. එතකොට අපි මතු පිට කොටස් 5යි, කොම්පෝස්ට් කොටස් 2යි, පොල්ලෙලි කැබලි කොටස් 2යි, කර 10 කොටස් 2යි. නමුත් මේ පස් වලට අමතරව අපි දමන අනිත් කොටස් වැඩි වුණා කියලා ගැටලුවක් නැහැ. මේ ඕගොල්ලන්ට කියලා දෙන්නේ අවම ප්‍රමාණයක් තමයි. එහෙමනම් අපි බලමු දැන් මේ වගා මාධ්‍ය මේක එකට එකතු කරලා අපි බඳුන් ගත කරගන්නේ කොහොමද කියලා ඉදිරි වීඩියෝ එකේදී අපි බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මේ කොටස් ටික ඊට පස්සේ මේ වගේ කලවම් කර ගැනීමක් කරගන්න ඕනේ හොඳින්. ඊට පස්සේ තමයි අපි හිටවන බඳුනට මේක දාන්නේ. හරි. දැන් මේ තියෙන්නේ මම ඔයගොල්ලන්ට කිව්වනේ සුදුසු පෝච්චියක් පාවිච්චි කරන්න ඕනේ කියලා. මේ තියෙන්නේ උඩ
අඩියක් පමණ තියෙන පෝච්චියක්. එතකොට මේ ඔයගොල්ලන්ට පේනවා මේක බොහෝ දුරට වෙළඳ පොලේ රුපියල් 100ක් වගේ ඒ වගේ මිලකට මම හිතන්න ගන්න පුළුවන්. මේකට ඊට පස්සේ අපි දැන් මේ ඇතුලේ සිදුරු ටික වැහෙන්න මේ කැඩිච්ච මල් පෝච්චියක කෑල් ටිකක් තමයි දාලා තියෙන්නේ. මොකද මේ මෙහෙම දැම්මට පස්සේ හොඳට ජල වහනයක් සිදු වෙනවා. පාංශු වාතයේ යටින් උඩට ගමන් කිරීමක් සිද්ධ වෙනවා. ඒක මම හිතන්නේ පැලයකට අවශ්‍ය කරන මේ සාධක. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වගේ ගල් කැබල් ටිකක් යටට එකතු කරලා යුතුමයි. ඊට පස්සේ අපි බලමු මේ වගා මාධ්‍ය ගැන මම චූටි පැහැදිලි කිරීමක් ඔයගොල්ලන්ට කරන්නම්. මේ තියෙන්නේ අපි හදාගත්ත වගා මාධ්‍ය. එතකොට මේ වගා මාධ්‍ය මම හැමතිස්සෙම ඔයගොල්ලන්ට කියන්නේ මොන දෙයකට ගත්තත් මේ වගාවට පමණක් නෙමෙයි මොන දෙයකට ගත්තත් මේ වගා මාධ්‍ය ඉතා සැහැල්ලු වගා මාධ්‍යයක් වෙන්න ඕනේ. මොකද හේතුව ගහක මූල පද්ධතිය හොඳින් වර්ධනය වුණොත් ඒ ගහට උඩට එන සියලුම ඒ කියන්නේ කුමි උදරු හරි දිලිර උදරු හරි එහෙම නැත්නම් ගහේ හොඳ පළදාවකට බලපාන්නේ මූල පද්ධතිය. ඉතින් ඒක නිසා මේ සැහැල්ලු පස් මිශ්‍රණයක් ඕගලන්ට හැමතිස්සෙම මේක අපි හදාගන්න කියන්නේ ඒකයි. මේ බලන්න මේ දැන් අපි මේ ඉස්සෙල්ලා එකතු කරගත්ත පස් මාධ්‍ය මේක ඇත්තෙන් මෙහෙම කරලා ගුලි කළාට පස්සේ නිකම්ම ලිහිලා යනවා. ඉතින් මේ වගේ පස් මාධ්‍යයක් ඕගොල්ලෝ හදාගත්තොත් මේ වගාව විතරක් නෙමෙයි කොයි වගාවටත් මේක ඊටාම සාර්ථකයි. එහෙමනම් අපි බලමු දැන් මේක නියමාකාරයෙන් බඳුන්ගත කරගන්නේ කොහොමද කියලා. දැන් අපි මේ ඉස්සෙල්ලා හදාගත්ත වගා මාධ්‍ය දැන් මේ බඳුනට පුරවලා තියෙන්නේ. එහෙමනම් දැන් මේ පැලේ හිටව ගන්න සුදුසුයි. එතකොට මේ බඳුන පුරව ගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙතන අඟලක් එකමාරක් කට උඩට හිටින විදිහට බඳුන පුරව ගන්න. මොකද අපි දාන පෝර වතුර මෙතනින් ඉවතර යනවා නැත්තම් පස්සේ අපිට කාබනික කොටස් හරි මොනවා හරි එකතු කරගන්න පුළුවන් නම් අපිට මෙතන ඉඩ තියෙන්න ඕනි. බඳුන. එහෙමනම් අපි බලමු මේ තියෙන්නේ අපිට බඳුන්ගත කිරීමට සුදුසු පැලයක්. එහෙමනම් අපි බලමු මේක කොහොමද බඳුන්ගත කරගන්නේ කියලා. මේ පොලිතින් එක හිමින් කඩලා ඉවත් කරගන්න පුළුවන්. මෙහෙම මේගොල්ලන්ට පේනවා දැන් මේකෙම හොඳට මුල් වර්ධනය වෙලා තියෙනවා. එහෙමනම් මේක සුදුසුයි. එහෙමනම් අපි මේකෙ මෙන්න එහෙම ඔහොම පැලේ ගොඩාක් යට කරන්න එපා. පැලේ මේ උඩ අපි හිටවන පස් කොටස පේන්න තිබුණාට ගැටලුවක් නැහැ. ගොඩාක් යට කරගන්න එපා. ගැට කරගත්තොත් මේ මොකද මේ පැලේ ඊට පස්සේ මේ කඳ යට වුණොත් එහෙම බොහෝ දුරට වතුර වැඩිලා මැරෙන්න පුළුවන්. මේ ඒ නිසා අපි මෙන්න මේ වගේ පැලේ මෙහෙම හිටව ගන්නවා. හිටව ගන්න මෙයා අපි ඇත්තෙන් මේ ගම්බිරිස් කියන ඒවා 100%ක් අවුවේ තියන්න බෑ. ඒ නිසා සාමාන්‍යයෙන් 150 වගේ අවුව තමයි මේගොල්ලන්ට සුදුසු. එතකොට ඕගොල්ලන්ගේ ගෙදර තියෙන 150 වගේ අවුව වැටෙන තැන මේ බඳුන තියන්න සුදුසුයි. මෙයා හැබැයි පොඩ්ඩක් අර බිම තියනවට වැඩිය පොඩ්ඩක් පෝච්චියක් උඩින් හරි ස්ටෑන්ඩ් එකක් උඩින් හරි තියනවා නම් තමයි වඩාත්ම සුදුසු. මොකද මෙයා දැන් මේක රවුමට හැදෙන්නේ මේගොල්ලන්ට පේනවා ඇති මේක හැදෙන ආකාරය. මොකද මෙයා පල්ලෙහාට වැක්කිරලා වගේ තමයි හැදෙන්නේ. උඩට යන ප්‍රමාණය අඩුයි. ඒ නිසා එහෙමනම් ඕගොල්ලන්ට දැන් මම මේ කියලා දුන්නේ ගම්බිරිස් අත්තක් තමුන්ගේ ගෙදර හරි පිටින් හරි කපාගෙන ඇවිල්ලා පැල කරගෙන කොහොමද අපේ ගෙදර ගෙවත්තට මේ දායක කරගන්නේ කියලා. අපේ ඉදිරි වීඩියෝස් වලදීත් ඕගොල්ලන්ට මේ වගේම ගෙවත්තේ ලස්සනට පුංචිට හදාගන්න පුළුවන් දේවල් අපි කියනවා. එහෙමනම් අපේ මේ channel එක එක්කම ඉන්න. එහෙමනම් ඔබ සියලු දෙනාට සුබ දවසක්.